Hello, welcome. This is Techno Tuty. Join with us to win your life. ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළුවෝ හැමෝම අදත් අපේ YouTube channel එකට. ඉතින් අද කතා කරන්නේ තමන්ගේ account එක trace වෙලා එහෙමත් නැත්නම් එක දිගට loss වෙලා මොනවා හරි ප්‍රශ්නයක් නිසා Deriv අතහැරලා ඉන්න අයට අලුතෙන් තවත් account එකක් හදන්නේ කොහොමද කියන කාරණය සම්බන්ධ වීඩියෝ එකක්. ඉතින් මේක ටිකක් අලුත් මොකද මේ කලින් account හදපු විදියට වැඩිය ටිකක් වෙනස් වෙලා තියෙනවා දැන් account එකක් හදන විදිය මොකද යාලා tax සම්බන්ධව අහනවා අපෙන්. ඉතින් ඒකටත් අපි පිළිතුරු දෙන්න ඕනේ. ඉතින් ගොඩක් අය කතා කරනවා කොහොමද මේක account එක හදන්නේ කියලා දැනගන්න. ඉතින් ඒ නිසා තමයි මේ වීඩියෝ එකක් පොදුවේ අරගෙන එන්න හිතුවේ. එක එක්කෙනාට වෙන වෙනම උත්තර දෙන්න අපහසු නිසා අලුත්තුණු Deriv එක එමත් නැත්නම් අලුත් විදියට මෙන්න මේ Deriv account එක කොහොමද හදන්නේ කියන එක පිළිබඳව. හරි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. මේ වෙනකන් අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක අනිවාර්යෙන් subscribe කරන්න. bell icon එක call කරන්න අමතක කරන්න එපා. මොකද ඔයාලට වැදගත් වටින වීඩියෝස් රාශියක් නිරන්තරයෙන් රැගෙන එන්න අපි සූදානම්ෙන් ඉන්නවා. හරි. ඉතින් මම මෙතන මේ Deriv එක හදන්න මම fake mail එකක් හදාගෙන තියෙනවා. ඒ fake mail එක හරහා තමයි මම Deriv account එකක් හදන විදිය ඔයාලට පෙන්නන්නේ. මොකද මේක test account එකක් හදන්නේ. ඒ වගේම මේ Deriv account එකට register වෙන්න link එක මම දාලා තියෙන description එකේ. ඒ link එක හරහා ඔයාලට පුළුවන් ඔයාලගේ Deriv account එක හදාගන්න. ඉතින් verification ඕන වෙන්නේ නැහැ. ගොඩක් ලේසියෙන් account එක හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එක follow කරලා ඔයාලගේ අලුත් account එක හදාගන්න. හරි. මම link එක copy කරගෙන තියෙනවා මේ notepad එකේ. මම මෙතනින් මේ link එක copy කරලා මෙතනට paste කරලා open කරගන්නම්. මම මෙතනින් Gmail එකත් open කරගන්නවා මේ email එකට අදාළව. මොකද අපිට verification mail එකක් අනිවාර්යයෙන්ම එනවා. හරි. ඊළඟට ඔයාලා මෙතන මේ create demo account මෙතන හෝ මෙතන තියෙන create demo account කියන බටන් එක click කරන්න. ඊට පස්සේ යාලා අහනවා අපේ email address එක. ඉතින් මම මෙතනට දෙනවා මම හදාගනිපු fake email address එක. හරි. ඊළඟට මෙන්න මෙතන ටික් එක දාන්න. ටික් එක දාලා create demo account කියන එක click කරන්න. right. දැන් බලන්න ඔයාලගේ email එක. ඔයාලගේ email එකට inbox එයාලා එවලා ඇති mail එකක් මෙන්න මේ විදියට මේ mail එක මෙතනින් open කරලා verify my email කියන එක click කරගන්න. එතකොට මේ email එක හරහා තමයි නැවතත් ඔයාලගේ account එක තුලට යන්නේ. හරි. බලමු. අපිට එතකොට මෙන්න මේක අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මෙන්න මෙතනින් තමයි මේක හදන්න පටන් ගන්න. right. country of residence කියන එක අපි දෙන්නේ ශ්‍රී ලංකා කියලා. citizenship එක දෙන්නේ ශ්‍රී ලංකා කියලා. ඊළඟට next කියන බටන් එක දෙන්න. ඊළඟට මෙයාලා ඉල්ලන password එක ඔයාලා දෙන්න. මෙතන තියෙනවා strong password contain at least 8 characters combined ඔන්න විස්තර ටික තියෙනවා. මෙන්න මේ විදිහට අදාළව ඔයාලත් හොඳ password එකක් දෙන්න. right. දීලා මෙතනින් start trading කියන එක click කරගන්න. හරි. දැන් ඔයාලගේ demo account එක create වෙලා ඉවරයි. අපි දැන් ඉන්නේ අපි හදාගන්නපු demo account එක ඇතුලේ. right. මම මෙතනින් start trading කියන එක දෙනවා. දීලා මේ විදිහට next කරලා ඒ ටික complete කරගෙන මෙන්න මෙතනින් Deriv trader කියන එක open කරගන්නවා. ඔයාලට පේනවා මෙතන ඩොලර් 10000ක් පෙන්නනවා. මේක fake money withdraw කරන්න බෑ. මේක දෙන්නේ demo එකේ අපිට practice කරන්න විතරයි. හරි. ඉතින් අපි දැන් යන්නේ real account එකක් කොහොමද හදාගන්නේ කියලා බලන්න. ඔයාලා එන්න මෙන්න මෙතන මේ තියෙන ඊතලයේ වගේ තැනට මෙතන ක්ලික් කරාම ඔයාලට පෙන්නනවා demo real කියලා දෙකක්. ඉතින් මෙතනින් තමයි තමන්ගේ demo එකට සහ real එකට
මාරු වෙන්නේ. ඉතින් මෙතනින් රියල් කියන එකට එන්න ඇවිල්ලා මෙන්න මේ options and multiplier කියන තැන මෙන්න මේ add කියන account එක add කියන තැන ඒ tab එක click කරගන්න. හරි. දැන් අපි හදන්නේ රියල් account එක open කරගන්න. මෙතනින් ඔයාලගේ currency එක තෝරන්න. ඔයාලා දෙන්නේ USD ද euro ද එහෙමත් නැත්නම් ක්‍රිප්ටෝ වලින් ට්‍රේඩ් කරනවා නම් මෙතන ක්‍රිප්ටෝ හරහා ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට අවශ්‍ය currency එක මොකක්ද කියන එක ඔයාලා මෙතනින් select කරගන්න. right select කරගෙන මෙතනින් next කියන button එක click කරන්න. ඊළඟට මෙතන ඔයාලගෙන් අහන ඔයාලගේ first name එක මම මෙතන මේ විදිහට first name එක දෙනවා. last name එක දෙනවා. ඊට පස්සේ date of birth කියන එකට මම මෙතනින් birth year එක දෙනවා. මේව දෙද්දි ඔයාලගේ දැන් මම මෙතන නම් මේ හිතන numbers දෙන්නේ. ඔයාලා මෙතන ඔයාලගේ real විස්තර දෙන්න. මොකද නැත්තම් කවදා හරි දවසක verification ඕන වුණොත් ඔයාලට verify කරගන්න බැරි වෙනවා. right ඊළඟට place of birth කියන එක මෙතන ශ්‍රී ලංකා කියන එක දෙන්න. මෙන්න මේ tax residence මෙන්න මේක තමයි අලුතෙන් මේකේ තියෙන්නේ මේ tax residence කියන එක ඔයාලා දෙන්න ඕනේ මෙතනින් ශ්‍රී ලංකා කියලා. ඊළඟට tax identification number කියන එක no කියලා දාගන්න. දාලා account opening reason වලට income earning කියන එක දීලා මෙතනින් next කියලා දෙන්න. ඊළඟට address එක මෙතන අහනවා. ඔයාලා මෙතන address එක දෙන්න. මම මෙතන fake address එකක් දෙන්නේ. second address එකක් නැහැ. city එක මම මේ විදිහට දෙනවා. ඊට පස්සේ මෙතන province එක අහනවා. මේක දෙන්න පුළුවන් ඔයාලට බලමු අපිට මේකේ මෙතන පෙන්න පොළොන්නරුව කියලා මේක දෙන්න. ඊළඟට postal code එක සොයන්න යද්දී Google හරහා ඔයාලට මේක ලේසියෙන්ම සොයා ගන්න පුළුවන්. මෙතන ඔයාලගේ ටවුන් එකත් එක්ක සර්ච් කරන්න postal code කියලා. ඉතින් මම මෙතන පොළොන්නරුව දීපු නිසා පොළොන්නරුව postal code කියලා සර්ච් කරනවා. ඉතින් මේක තමයි මේකේ postal code එක මම නැත්තම් zip code එක 51000 කියන එක මම මේක මෙතන type කර ගන්නවා. right ඊළඟට මෙතන next කියන එක දෙන්න. මෙතනින් අහනවා නැවතත් address එක ඒ දේවල් හරියද කියන එක. මෙතනින් save දෙන්න. දීලා මෙන්න මෙතනින් ටික් දෙකක් දාගෙන මේක add account කියන එක දෙන්න. ඉතින් ඔයාලගේ අලුත් Deriv account එක හැදලා ඉවරයි. මෙතනින් අහන්නේ deposit ගැන. දැම්ම deposit කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ බිලේට දීලා පස්සේ deposit කරන්නත් පුළුවන්. ඉතින් මෙයාලා කියනවා මෙතන මේ verification එක ඕන කියලා. නමුත් ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඒක අයින් කරලා දාන්න. verification එක ඕන වෙන්නේ P2P හරහා deposit withdrawal කරන අයට පමණයි. එහෙම නැත්නම් payment agent කෙනෙක් හරහා deposit withdrawal කරනවා නම් ඔයාලට මේකේ verification එක අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මෙතනින් ඔයාලගේ demo account එකට real account එකට මාරු වෙන්න පුළුවන්. ඊළඟට මේ cashier කියන තැනට ගියාම cashier කියන එක හරහා ඔයාලගේ deposit කරන ඒවා withdrawal කරන ඒවා ඒ වැඩ කටයුතු කරගන්න පුළුවන්. මෙතනින් මේ payment agent Deriv P2P මේ වගේ method තියෙනවා. ඉතින් payment agent කෙනෙක් නම් deposit කරගන්නවා නම් මෙතන අදාළ නම search කරලා මෙන්න මේ වගේ ඉන්න අය බලලා කතා බහ කරලා ඔයාලට කරන්න පුළුවන්. ඉතින් මාව සම්බන්ධ කරගන්නත් පුළුවන්. මගේ හරහත් ඔයාලට දාලා deposit withdrawal කරගන්න පහසුකම තියෙනවා. ඉතින් withdrawal වලත් එහෙමයි. withdrawal වලත් ඒ විදිහට අදාළ මුදල දීලා ඒ දේවල් කරන්න තමයි තියෙන්නේ. හරි ඊළඟට smart trader platform එකට ගියාම පොඩක් ඉන්න අපි නැවතත් මෙතන D trader කියන එකට යමු. මෙතන log වෙමු අපි ඉස්සෙල්ලා. අපේ email එක දීලා
මොනවා හරි ඉෂුව එකක් වුණා. ඒක ගැටලුවක් නෑ, ඒක ගැන හිතන්න එපා. පාස්වර්ඩ් එක දීලා නැවතත් ලොග් වෙලා බලමු. රයිට්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලගේ account එක හදාගන්න තියෙන්නේ. ඉතින් මේ ඉන්නේ smart trader platform එකේ. මේක හරහා ඔයාලට අවශ්‍ය විදිහට ඔයාලගේ trading වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඉතින් මෙතනින් මාරු වෙන්න පුළුවන් smart trader D trader platform වලට, binary bot වලට, Deriv robot වලට. ඉතින් ඒ විදිහට තමයි කරන්න තියෙන්නේ. මෙතන අර පාස්වර්ඩ් එක සේව් දුන්නාට පස්සේ මේක නිතර ලොග් වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම සේව් දීපු නැති නිසා තමයි මේ නිතරම ලොගින් එක අහන්නේ මෙයාලා. ඉතින් මේ විදිහට ඔයාලගේ account එක හදලා trading life එක start කරන්න ඔයාලට පුළුවන් robot සම්බන්ධ වීඩියෝ, ඒ වගේම tick trading, minute trading strategic, ඉතින් මේ දේවල් ඔයාලට මගේ YouTube channel එක කරා playlist වලින් බලා ගන්න පුළුවන්. ඊට අමතරව description එකේ තියෙන මගේ WhatsApp number එක කරා මාව සම්බන්ධ කරගන්න. මම ඔයාලට මම දන්න හැමදේම නොමිලේ කියලා දෙන්න සූදානම්ෙන් ඉන්නවා. හරි. ඉතින් register account එක තියෙනවා description එකේ. ගිහිල්ලා ඔයාලගේ අලුත් account එක හදාගන්න, deposit එක දාගන්න, trading life එක start කරන්න, ඉගෙනගෙන හිමිහිට ගමනක් යන්න. අමතර ආදායමක් සොයන්න, හිමිහිට ජීවිතේ දියුණු කරගන්න. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. මොන හරි දෙයක් තියෙනවා මට කතා කරන්න. මම ඔයාලට ඒ හැම දෙයකටම උදව් කරන්න. ඉතින් මට පෙන්වන්න ඕනේ මෙන්න මේ tax සම්බන්ධව කොහොමද ඒ ටික ෆිල් කරන්න කියලා. ඒකේ පොඩි දෙයක් තියෙන්නේ. නමුත් හැමෝම අහනවා කෝල් කර මැසේජ් කර අයියේ කොහොමද මේ tax එක ෆිල් කරන්නේ, කොහොමද tax numbers දෙන්නේ. ඉතින් මම ඒකයි මේ වීඩියෝ එකක් කරන්න හිතුවේ. එතකොට හැමෝටම පුළුවන් වීඩියෝ එකේ link එක දීලා හරි, එහෙම නැත්නම් වීඩියෝ එක බලන අයට හරි ඒ දේවල් පහසුවෙන් කරගන්න. හරි. ඉතින් මම හිතන්නේ පැහැදිලි වෙන්නේ නැති කොහොමද Deriv account එක හදන්නේ කියලා. මොනවා හරි ගැටලුවක් තියෙනවා මගෙන් අහන්න. link එකට ගිහලා ඔයාලගේ account එක හදාගන්න. අපහසු වෙන්න නම් මට හරි කියන්න, මම ෆ්‍රී වෙලාවක account එකක් හදලා දෙන්නම්. නොමිලේ මුදල් අය කරන්නේ නැහැ. එහෙනම් ඉතින් මේ වීඩියෝ එකෙන් සමුගන්න තමයි සූදානම් වෙන්නේ. තවත් අලුත් ස්ට්‍රැටජික් එකකින්, අලුත් වීඩියෝස් වලින් ඔයාලා හම්බෙන්න බලාපොරොත්තු වෙමින් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්, ජයග්‍රාහී දවසක්.